අද මේ වීඩියෝ එක බලන ඔයා හිත බර වෙලාද ඉන්නේ? නවතින්න හිතෙනවද? ජීවිතේ කවදාවත් කෙලින් යන්න බැහැ. වැටෙන්නේ අපි දුර්වල නිසා නෙවෙයි, උත්සාහ කරපු නිසා. අද අසාර්ථක වුණා කියලා ජීවිතේ ඉවර වෙලා නැහැ. ඒක පාඩමක්. ඔයා හිතනවද මට බැරි ඇයි කියලා? ඒ හිතීම තාවකාලිකයි. නවතින්න එපා. හෙමින් හරි තව පියවරක් ඉස්සරහට යන්න. ඔයා අද මෙතනට ආවේ අහම්බෙන් නෙවෙයි. මේ වීඩියෝ එක හිතට දැනුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා අලුත් හිතක් එක්ක මාත් එක්ක ඉස්සරහට යමු.